Hi boys and girls, ආදරෙන් ආදරෙන් කෑදරෙන් පිළිගන්නවා FF Shan YouTube channel එකට බං හරිද? FF Shan Man Gaming. ඉතින් දැන්ම subscribe කරන්න යාළුවනේ, like කරන්න, share කරන්න, comment කරන්න, ඔක්කොම කරපන් බං තියෙන. යම්මට අද ගාන්නේ මොන Minecraft ද? Craft Man boys හරිද? Craft Man තමා තිබ්බේ. මේක එක එක ඒවා තියෙනවා. මං නම් යන්නේ ක්‍රියේටිව්. හරිද? ක්‍රියේටිව් නෝ වර්ල්ඩ් කියන එක ඔබ්බලා ගැම්මට. මේ සීඩ් එක මං දන්නවා බං හරිද? සීඩ් එකක් හරිද? 999 මේ සීඩ් එක බලමු ඇත්තද මට මේක හරිද? 999. හරි යාළුවනේ 999 ගැහුවා. අපි බලමු. ඒක එයිද දන්නේ නෑ, මේක යූස් වෙනවද දන්නේ නෑ. ඉතින් දැන්ම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්තම් සබ්ස්ක්‍රයිබ් කරන්න. ඕගොල්ලන්ට ගොඩාක් පිං සබ්ස්ක්‍රයිබ් කරන අයට අම්මටයි තාත්තටයි ආදරේ නම් ඇත්තටම සබ්ස්ක්‍රයිබ් කරන්න. ඉතින් යාළුවනේ මට කමෙන්ට් දාපු හැමෝටම පුලිඳු බ්ලොක් කියලා චැලෙන්ජ් එකක් මේ චැනල් එකක් තියෙනවා. ඔන්න මං ආයි කියනවා පුලිඳු පුලා ගේමින් කියලා. හරිද? පුලා ගේමින් කියලා චැනල් එකක් තියෙනවා. දැන්ම ගිහලා සබ්ස්ක්‍රයිබ් කරන්න මගේ යාළුවෙක්. තව චැනල් එකක් තියෙනවා DK කියලා. නිකන් DK. ඒකත් සබ්ස්ක්‍රයිබ් කරන්න. තව එකක් තියෙනවා SL Gaming Shan FF කියලා. ඒක මගේ නේ බං. <laughs> අනිත් දෙක සබ්ස්ක්‍රයිබ් කරපල්ලා මගේ යාළුවන්ගේ බං. හරිද? පවුනේ බං. එහෙනම් ඉතින් උඹට ඕන නම් සබ්ස්ක්‍රයිබ් කරපන්. මගෙත් ඕන නම් ඉතින් කැමති නම් සබ්ස්ක්‍රයිබ් කරපන්. නැත්තම් ඕනේ නෑ බං. එහෙම කිව්වට සබ්ස්ක්‍රයිබ් කරපන් ඈ. ඉතින් බොයිස් මේක ලෝඩ් වෙන්න චුට්ටක් වෙලා යනවා. අද වැඩි දෙයක් කරන්නේ නෑ. අද ගෙදර හදලා ඒකත් තමා කරන්නේ. ලොකු නේ නේ බං. අම්මට කුඩු සුපිරියටම වර්ල්ඩ් එකේ ස්පෝන් එක ගැම්මටම. මොකද කරන්නේ? ගහක් කපාව. ඉතින් මං පුළුවන් වුණොත් ස්කිප් කරන්නම් මේ ටික. පුළුවන් වුණොත් බං හරිද ස්කිප් කරන්නේ. නැත්තම් ස්කිප් කරන්නේ නෑ. අපිට ගෙදර හදාගන්න ගොඩක් දේවල් ඕනේ. ගොඩක් දේවල් ඕනේ නෑ බං. ගෙදර හදාගන්න තැනකුත් බලන්න ඕනේ යාළුවනේ. අමුතු ලස්සනක් බං. හරිද? ඔයගොල්ලන්ට පේන ඇති මහා විලක්. එතර වෙන්නේ කොහොමද? ගැඹුරු යකෝ. ගැම්මක් තමයි බං. එතර වෙන්නේ කොහොමද? ඔබට ලැබෙන ප්‍රශ්නේ එතර වෙන්නේ කොහොමද? එතර වෙන්න බෑ බං. හරිද? බෑ කියන්නේ බෑ. මේක ලස්සන ක්‍රාෆ්ට් මෑන් එකක්. අර කැත මගුල් වගේ නෙවෙයි බං. හරිද? මේ ෂීප් බලහන්කෝ. මෙන්න ගැම්මට වට්ටක්ක. වට්ටක්ක වලින් හදන්නේ මොනවද? ගේම් එකේ නම් දීලා තියෙන්නේ කේක් කියලා බං. හරිද? ඇත්තටම මං ප්‍රශ්නයක් අහන්නද බං? වට්ටක්ක වලින් කේක් හදන්න පුළුවන්ද? හරි මං ඒව දන්නේ නෑ. ඔන්න ගේ හදන්න ගමු. මෙතන සුපිරි පොට් එක. බොයිස් මං චූටි ගෙයක් හදන්නේ. මගේ චූටි ගේට පීච වෙන්න. චූටි චීච වැඩෙන්න නම් කියපන්. හරිද? කමෙන්ට් මේ වැඩෙන්න චූටි චීච එක චූටි චෝටි කියලා 10 පාරක් කියපන්. මට ඇහෙන්න ඕනේ නෑ. වැඩෙන්න වැඩෙන්න කියපන්. ඉතින් වැඩ්ඩෝ වැඩ්ඩෝ කියපන්. මෙන්න අපේ ගේ හදාගමු දැම්මට. චූටි ගියක් බං හරිද? රංගන කියන්නේ නෙවෙයි. චූටි ගියක්. ඉතින් මං අද ඉඳන් හොඳට සුපිරියට වීඩියෝ දාන ඔයගොල්ලන්ට බලන්න පුළුවන් වෙන්න. බලන්න පුළුවන් වෙන්නේ බෑ බං නේද? ඉතින් යම්මටම මෙන්න මෙහෙම ගේ තියෙනවා. ඔව් අපේ පුලිඳු පුලා ගේමින් චැනල් එක දැන්ම සබ්ස්ක්‍රයිබ් කරපන් බං හරිද? සුපිරි චැනල් එකක් බං හරිද? ඕ යාළුවනි මේ ගේම් එක මට සුරුත් මදි බං. අප්පට හුඩු. බ්ලොක් ඉවර වුණා යාළුවනේ. බ්ලොක් ටිකක් ටක් ගාලා කඩාගමු. අද දවසේ දෙන චැලෙන්ජ් එක තමා හරිද? ටූල් හදාගෙන ගෙදර ලස්සන චුට්ටක් ලස්සන කරලා ගෙදරක් හදන එක. එච්චරයි බං. ගෙදර හදනවා ලස්සන කරනවා චුට්ටක් ටූල් හදාගන්නවා. ස්ටෝන් ටූල් බොයිස්. චැලෙන්ජ් එක ටක් ගාලා අප් වෙමු බං හරිද? නැත්තම් ඉතින් ඉන්නේ. අපි ඉස්සෙල්ලාම ටූල් හදාගමු. ටූල් හදාගන්න එක තමයි කරන්න තියෙන හොංගියම එක අපා. මෙන්න මෙහෙම ගැම්මට ක්‍රාෆ්ටිං ටේබල් එක පෙක් කළා. මෙන්න මෙහෙම ස්ටික් පෙක් කළා.. මේ වගේ අම්මට හදාගමු පිකැක්ස් එකක්. මේකේ ග්‍රැෆික්ස් මාර, ඒ කියන්නේ මාර ක්වොලිටියක් බං. හරිද? මේ ග්‍රැෆික්ස් අතින් කිව්වොත් සුපිරි බං. ඔන්න කොල්ල. මෙයා තාම මට ඕන. මේවා ගොඩක් ගලව ගන්නෙත් නෑ, චුට්ටක් ගලව ගන්න. අනේ පුතෝ මේ විනාඩි 10ට වඩා නම් දික් කරන්න බෑ බං. හරිද? ටක් ගාලා කරගන්න. කවුද යකෝ මෙතනින් මේකක් තිබ්බේ? ඊ ජල වාෂ්පයක්. හරි බං. ඈ මේ මොකද්ද මෙතන? ආ මෙන්න මේ මෙව්ව තියෙනවා. ඔන්නම් ගනි. අපිට වැලිත් හම්බ වුණා යාළුවනේ ගැම්මට. අපි එහෙනම් ගේ හදන්න පටන් ගමු. ආ බෑනේ බං. තාම ටූල් ටික හදන්න බෑ. අයියෝ රෑ වෙන කලින් ටූල් ටික හදාගනින්. සොම්බියෙක් එහෙම පහර දුන්නොත්. ආයි මැප් එකම ඉවරයි බං සොම්බියෙක් එහෙම පහර දුන්නොත් ඈ. මට මෙහෙ දැන් හරියට ටූල් තියෙනවා. දැන් යමන් ටක් ගාලා ගහක් කපා ගන්න. ඔය දැන් මට ටූල් තියෙනවා. ටක් ගාලා ගහක් කපා ගන්න. ටූල් තියෙනවා කියලා අද වෙන්න දෙයක් නෑ. ලස්සන කරන්න ඕනේ කියලා. ලස්සන කරමු හගැම්මට. අයියෝ ටක් ගාලා බං වෙලා වෙනවා. අයියෝ. තව එකක් උස් කරමු බොයිස්. තව එකයි උස් කරන්නේ. තව එකක් උස් කරොත් හොඳටම ඇති අපේ ලස්සන ගේ ගැම්මටම. ලස්සනයි කැතයි නේ බං. මං දන්නවා බං. මගේ ගේ කැතයි නේ බං. මං තමා බං කැතම දේවල් හදන්නේ. සුපිරියන්නේ. ඔයගොල්ලන්ට පේනවා ඇති පොඩි බග් එකක් වුණා. ඒ බග් එක කරගන්න ඕන නම් දැම්ම අශාන් ගේමින් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. අශාන් ගේමින් බං. එහෙනම් මගේ නම අශාන් බං. හරිද? මම ශාන් ගේමින් කිව්වට ඉතින් බං දන්නවද? ඉතින් පොඩ්ඩක් කෙටි කරලා කියන්නේ ශාන් ගේමින් ගැම්මට. ඇති අන්න අන්න. දැන් හරි බං දැන් ලැඩර්ස් ටිකක් හදාගමු ටක් ගාලා. ලැඩර්ස් 12ක් ඇති නේද? 12ක් වැඩිත් එක්ක බොයිස්. ගෙදර ලස්සනටත් තියාගන්න. අම්මට උඩි අඩෝ බැටරි ලෝ වෙනවා යකෝ. ඔයාට තමා යකෝ මැජික් කියන්නේ. හොඳට මතක තියාගන්න. අම්මෝ හොඳ වෙලාවට බං හරිද? මං හොඳට චාර්ජර් එක ගත්තේ නැත්තම් ඔය ඉතින් මොල් කෙල්ලෝ වගේ බැටරි ලෝ. ඉස්සරහින් දොර දාගමු, දාගත්තොත් ලස්සන වෙයිනේ. දැන් මෙහෙම ලස්සන ගෙයක් හදනවා කිව්වා මං ලස්සන ගෙයක් හැදුවා. මට දාන්න එපා. ටග ටග දොරවල් ටික කරින්. ගේ මට ගේ. ඔව් අපේ ලස්සන දොර රිප්ලේස් කරගන්න. ඔන්න අපේ ගෙදරත් ලස්සනට රිප්ලේස් කරමු. මෙහෙම කරමු. අපේ ගෙදර ලස්සන කරන්න. දැක්කනේ බං අමුතුම ඩිසයින් එකක්. හරිද? මෙන්න මේ ක්‍රාෆ්ටිං ටේබල් එක ගලවලා. පොඩ්ඩක් ඒක පොඩ්ඩක් ඩවුන් වෙන්න වෙලා. ඒ ඇයි කිව්වෝ? මේ පොඩි බං අවුලක් නෑ කක්කේ තේරුම් කියලා. හරි ගෙදර ලස්සන ගන්න නම් තව දේවල් ඕන ටක් ගාලා යමු. ටක් ගාලා යමු පොඩ්ඩක් වීඩියෝ දික් වෙයි. මල්ල ඕනේ නෑ බං වට්ටක්ක දෙකක් දීපන් මට. මල්ල ඕනේ නෑ වට්ටක්ක දෙකක් දීපන්. වට්ටක්ක ගොඩක් නෙවෙයි හෙන ගොඩක් දුන්නා. Thank you. Thank you වට්ටක්ක. Thank you වට්ටක්ක. වට්ටක්කත් පව් බං. මං ඒක කිසිම හිතක් නැතුව ගලවනවා. ඉන්න අපේ ගැම්ම තමයි කොටු කොටු ගෙදර. කොටු කොටු ගෙදර ලස්සන ගන්න තමයි යන්නේ. මේ මෙහෙම වට්ටක්ක නිකන් තියෙද්දි නිකන් අමුතු වයිබ් එකක්. දැන් අර මේ වෙන ඒවා ඒ නිකන් අමුතු. මෙතන යන්න මල් පැලේ පේස් කරගෙන කාමරේකේම ඈතට ගියම මම මේ ගේම් වල සත්තු මරන්නේ නෑ කරන් දෙන්නේ නෑ. රෑ කෑම බෑ ආච්චිත් දෙන්නේ. සත්තු මරන්න එපා. පොඩි බොයිස් වීඩියෝ එක ඉවර වෙන්න ළඟ වෙලා ඇති. වලට නෑ වැටෙන්න එපා බොයිස්. අර දැන් මෙන්න ඔය ලස්සන ගෙදර තියෙනවා. තවම ලස්සනයි බෑ. විශිෂ්ට. අපි මේ මෙව්ව හදමු, මෙව්ව හදමු, මෙව්ව හදමු. ලෑඩර්ස් හදාගමු, ලෑඩර්ස් හදාන් ගියාම මේ මාව තෝරන්නේ. අපි පොඩ්ඩක් මේක ලෑඩර්ස් එකක් උස් කරමු බා, උස් කරමු. මොකද කියන්නේ උඹ ලෑඩර්ස් උස් කරනවා කියලා? රංගනවද? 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 රංගන එකක් කියන්නම් බං. දරුණු වීරය රඟන්නෙත් නෑ. රංගන වීරයා දරුණුත් නෑ. අන්න ඒකයි මගේ මතේ බං. හොරේ. ඉතින් බොයිස් ඔන්න අපි ලස්සනට ක්‍රාෆ්ටිං ටේබල් එක තියාගන්න තියෙනවා බං ආතල්. කෝ ක්‍රාෆ්ටිං ටේබල් එක. ක්‍රාෆ්ටිං ටේබල් එක තියලා අපි පුච්චපු මස් කමුද බං? එහෙනම් හදාගමු මේක. මොකද්ද බං මේක? ෆර්නස් එකක් බං. ෆර්නස් එකක් බං. මදි බං. එකක් මදි බං. යකෝ. හැටි. මදි කියලා අපි සැලෙන්නේ නෑ. සැලෙන්න හොඳ නෑ මං. මොකද ගේම් එකකවත් සැලෙන්න අපිට දිනන්න තමයි ගන්න. හරි. හොඳ දිනන්න. එළියකුත් ආවා. මෙහෙම ගහගමු පොඩි ලයින් එකක් කරලා. ගන්නද පොඩ්ඩක්? ලයින් එකක් ඉන්න ගහන්න. හායි ඉතින් වීඩියෝ එක ඉවර කරන්න ලං වෙලා තියෙන්නේ. අපි අම්මටම බලාගෙන කමු. අම්මට ලයිට් ගියානේ බොයිස්. එහෙනම් අපි කමු. රෑට. ඊ ඊ අම්මට ඒ කමු. හරි අපි කෑවා. එහෙනම් යාළුවනි හැමෝටම සුබ දවසක්. වීඩියෝ එක බැලුවා නම් thank you බං. හරිද? උඹලා තමයි මගේ එකම හදවත බං. හරිද? අර පුලා ගේමින් චැනල් එකයි DK channel එකයි subscribe කරපන් මගේ subscribe කරපන්. හරිද? ලයික් කරන්න, ෂෙයා කරන්න, කමෙන්ට් කරන්න, ඔක්කොම කරන්න. එහෙනම් අපි ගියා කොල්ලනේ. හැමෝටම සුබ දවසක් මේ කියපන් බං මේ උඹලගේ හැලි වඳුරා.